ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝන්ටම Yuven's Diary මගේ channel එකට ඔයාලා අදත් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් සුපුරුදු පරිදි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා මම අද කියන්න යන්නේ බබාගේ බර වේගයෙන් වැඩි කරගන්න පුළුවන් ආහාර වර්ග 25ක් ගැන. එහෙම නැත්නම් බර වැඩි වෙන top 25 ගැන. වීඩියෝ එකට යන්න කලින් මාව subscribe කරලා නැති අය ඉන්නවා නම් ඉක්මනින්ම subscribe කරන්න කියලාත් මම මතක් කරනවා. කලින් වීඩියෝ එකක මම බර වැඩි වෙන ආහාර 12ක් ගැන කතා කළා. ඉතින් පොඩ්ඩන්ට කෑම හදනකොට දවසට වේල් 5 බැගින් සතියක් පුරාවට කෑම දෙද්දි එකිනෙකට වෙනස් රසයන්ගෙන් වර්ණයන්ගෙන් වගේම හැඩයෙන් සුවඳින් වෙනස් දේවල් බබාට ලබා දෙන්න ඕන. එහෙම නැති වුණොත් හරිම ඉක්මනට මේ පුංචි ජීවීන් ආහාර ප්‍රතික්ෂේප කරන්න ගන්නවා. ඉතින් එකම ආහාර වර්ග ටික එක ළඟ බබාට ලබා දෙන්නත් බෑ. නමුත් බර වැඩි කරගන්නත් ඕන. මෙන්න මේ ගැටලුවට මුහුණ පාන අම්මලා වෙනුවෙන් මම තවත් බර වැඩි වෙන ආහාර වර්ග කිහිපයක් එකතු කරලා top 25 කියලා ලිස්ට් එකක් හදාගත්තා. ඉතින් මේ කෑම වර්ග 25 එකතු කරගෙන ඔයාලටත් පුළුවන් වෙනස් ක්‍රමවලට කෑම හදලා බබාට දෙන්න. අපි බලමු එහෙනම් මේ ආහාර වර්ග 25 මොනවද කියලා.